අයිබෝන් 10 ශ්‍රේණිය අවසාන මාතෘකාව ප්‍රවේග මේ මාතෘකාව 10 ශ්‍රේණියේ අවසානම මාතෘකාව නිසා මේ පාඩම සිලබස් එකේ තියෙන අනිකුත් ජීව විද්‍යා මාතෘකාත් එක්ක සංසන්දනය කළාම තරම වෙනස් මාතෘකාවක් නිසා තමයි මම මේ පාඩම තෝරගත්තේ. දැන් සාමාන්‍යයෙන් අපි 10 ශ්‍රේණියේම ගත්තොත් පළවෙනි පාඩම ජීව විද්‍යා මාතෘකාවක්. ඊට පස්සේ ඒ වගේ ජීව විද්‍යා මාතෘකා කීපයක් තියෙනවා. නමුත් අපි දන්නවා අච්චුපතේ හොඳ සටහනක් තියෙනවා විශේෂයෙන්ම ජීව විද්‍යා මාතෘකාවලට. සටහනක් ලියන්න ඕනෙම නැති මට්ටමක් තියෙන ජීව විද්‍යා මාතෘකාවලට. ඒ නිසා ඇත්තටම ගුරුවරයෙක්ගේ ලොකු දායකත්වයක් නැති වුණත් පාඩම කියවලා තේරුම් ගන්න පුළුවන් මට්ටමක් විශේෂයෙන්ම ජීව විද්‍යා මාතෘකාවල තියෙනවා. නමුත් ප්‍රවේණීය මාතෘකාව එහෙම කියවලා තේරුම් ගන්න බැරි මාතෘකාවක්. එකක් මේකේ තියෙන විෂය කරුණු අපි සාමාන්‍ය ජීවිතයට අතිශය සම්බන්ධ විෂය කරුණු වුණත් මේකේ යම් විද්‍යාත්මක පදනමක් තියෙන විෂය කරුණු. නුහුරු වචන ගණනාවක් මේ මාතෘකාව තුළද හම්බ වෙනවා. ඒකාංග ප්‍රවේණීය, සමයුග්මක ඥාන, විෂම යුග්මක ඥාන, ප්‍රවේණී දර්ශය, රූපානුදර්ශය මේ ආදී ටිකක් නුපුරුදු වචන ගණනාවක් මේ මාතෘකාව තුළ හම්බ වෙනවා. ඊටත් අමතරව ප්‍රධානම කාරණා විශේෂ ලක්ෂණයක් තමයි මේකේ කරුණු විෂය කරුණු දැන් උගන්වනකොට මේක සරලව තේරෙනවා. ගුරුවරයෙක්ගේ උදව්වක් ඇතුව පාඩම ඉගෙන ගත්තොත් මේක ග්‍රහණය කරගන්න ඒ තරම් අමාරු මාතෘකාවක් නෙමෙයි. හැබැයි මේකේ ප්‍රශ්න වලට ගත්තාම ප්‍රශ්න සාකච්ඡා කියන විදිහට දැනෙනවා මේක නිකන් තියරි ටික පුළුවන් වෙච්ච පළියටම මේකේ ප්‍රශ්න කරන්න බෑ. මෙන්න මේ විශේෂ කරුණු කීපේ නිසා මේ මාතෘකාව 10 ශ්‍රේණියේ අනිකුත් ජීව විද්‍යා මාතෘකාවට වඩා ටිකක් විශේෂ මාතෘකාවක්. මේ මාතෘකාව යටතේ මම එපිසෝඩ් 4ක පාඩම් මාලාවක් ගේන්න බලාපොරොත්තු වෙනවා. එකකින් 3ක් පාඩමට සම්බන්ධ සිද්ධාන්ත මේ කරුණු සාකච්ඡා කරන්නත් 4වෙනි කොටස යටතේ මේ ඒකකයේ සම්බන්ධ ප්‍රශ්න සාකච්ඡා කිරීමකුත් කරන්න මම බලාපොරොත්තු වෙනවා. right. දැන් එතකොට අපි ඉස්සලාම මේ මාතෘකාව මුල් කොටසට ආවොත් ප්‍රවේණී. දැන් අපි ප්‍රවේණීය කියන වචනේ විග්‍රහ කරගන්න කලින් තේරුම් ගන්න ඕන අපි දන්න කාරණාවක් තියෙනවා. ඒ තමයි මේ ආවේනික ලක්ෂණ සහ ආවේනික නොවන ලක්ෂණ. මොනකද ආවේනික ලක්ෂණයක් කියන්නේ? අපි සරල අදහසක් ගත්තොත් ආවේනිගත වෙනවා කියලා කියන්නේ පරම්පරාවෙන් පරම්පරාවට ගති ලක්ෂණ සම්ප්‍රේෂණය වෙන එකට අපි කියනවා ආවේනී. එහෙම සම්ප්‍රේෂණය වෙන ගති ලක්ෂණ වලට අපි කියනවා ආවේනික ගති ලක්ෂණ. එහෙම නොවන ඒවා ආවේනික නොවන ලක්ෂණ. දැන් ජීවියෙකුගේ තියෙන ගති ලක්ෂණ එහෙම පරම්පරාවෙන් පරම්පරාවට යන ඒවා තියෙනවා. ඒ වගේම එහෙම නොයන ඒවා තියෙනවා. මොනවද මේ එහෙම පරම්පරාවෙන් පරම්පරාවට යන ගති ලක්ෂණ? දැන් ඔයාලට මේ රූපේ දිහා බැලුවාම පේනවා මේ රූපේ ඉන්න කාන්තාවන් 4 දෙනා එකිනෙකට වෙනස්. එකිනෙකට වෙනස්. කාන්තාවන් බව අඳුන ගන්න පුතරයි පුළුවන්. නමුත් ඒගොල්ලන්ගේ හමේ පැහැය, හිස කෙස්වල ස්වභාවය, ඇස්වල වර්ණය, ඇස්වල ස්වභාවය එකිනෙකට වෙනස්. මේ ගති ලක්ෂණ කොහොමද මේගොල්ලන්ට එන්නේ? මේ ගති ලක්ෂණ ඒගොල්ලන්ට එන්නේ ඒගොල්ලන්ගේ මව් පරම්පරාවලින් දෙමාපියන්ගෙන් ආපු ගති ලක්ෂණ. කළු ජාතික කාන්තාවට තියෙන ඒ ලක්ෂණ එයාට යගේ දෙමාපියන්ගෙන් එන්නේ. යුරෝපීය පෙනුමක් තියෙන කාන්තාවට අදාළ ඒ ගති ලක්ෂණ ඉන්නේ යගේ දෙමාපියන්. එතකොට ජීවීන්ගේ ආවේනික ගති ලක්ෂණ පරම්පරාවෙන් පරම්පරාවට යාම පිළිබඳව අපි හදාරන්නේ ප්‍රවේණියට. ඒතර ප්‍රවේණි විද්‍යාව කියන්නේ ජීවීන්ගේ ගති ලක්ෂණ
පරම්පරාවෙන් පරම්පරාවට සම්ප්‍රේෂණය වීම පිළිබඳ හදාරන විද්‍යාව. එතකොට ආයි අර මුලින්ම මාතෘකාවට ආවොත් මොනවාද මෙහෙම ආවේනික වෙන ගති ලක්ෂණ? ඔයාලට දැන් පේනවා මේ හිස කෙස් වල ස්වභාවය. සමහරක් අයගේ කොණ්ඩේ කර්ලි ගතියක් තියෙනවා. සමහරක් අයගේ එහෙම නැහැ. අපි කියන්නේ නිකන් කොණ්ඩේ ස්ට්‍රේට් කියලා. එතකොට ඇස් වල වර්ණය. කම්පෙති වල ස්වභාවය. කම්පෙත්තේ ප්‍රධාන ආකාර දෙකක් තියෙනවා. එකක් ඇලුණු කම්පෙති. අර බලුවම පේනවා කම්පෙත්ත මෙහෙම පහළට ඇවිල්ලා කෙලින්ම හැමට ඇලිලා තියෙනවා. තව අනික් කම්පෙත්ත නිදහස් කම්පෙති කියලා කියන්නේ කම්පෙත්ත පහළ කෙලවර පොඩ්ඩක් ඉහළට වක්‍ර වෙලා තමයි කනට සම්බන්ධ වෙලා හැමට සම්බන්ධ වෙලා තියෙන්නේ. එතකොට ඇලුණු කම්පෙති සහ නිදහස් කම්පෙති. අතගිලි පටලවා ගැනීමේදී මාපට ඇඟිල්ල පිහිටන ස්වභාවය. දැන් ඔය රූපේ තියනවා වගේ අත ඔහොම තියාගත්තාම ඒකේ කොයි අතේ මාපට ඇඟිල්ලද උඩින් පිහිටන්නේ කියන එක. ඒක බැලු බැලමට ඕක සාමාන්‍ය දෙයක් වගේ පෙවුනට පුතේ ඕක ඇත්තටම ආවේනික ගති ලක්ෂණ. දැන් සමහරක් දැන් ඔයා අත ඔහොම මිටිලුවාම ඔයාගේ වම් අතේ මාපට ඇඟිල්ල නම් උඩින් පිහිටන්නේ. තව කෙනෙක්ගේ දකුණු අත වෙන්න පුළුවන්. හැබැයි මේ හුරු අත කියන එක නෙමෙයි. දකුණු අතින් වැඩ කරන කෙනෙක්ගේ වම් අතේ මාපට ඇඟිල්ල උඩින් පිහිටන්න පුළුවන්. එතකොට තව ඒ වගේ ආවේනික ලක්ෂණ ගණනාවක් තියෙනවා. හරිද? තව ආවේනික රෝග සමහර රෝග තියෙනවා. අපි මේ පාඩමේ අවසානයේට කතා කරන ඇතැම් රෝග තත්ත්වයන්. හරිද? තැලසීමියාව, හීමෝෆීලියා වගේ වර්ණාන්ධතාවය වගේ සමහර රෝග පරම්පරාවෙන් පරම්පරාවට සම්ප්‍රේෂණය වෙනවා. ඒ වගේම බද්ධාංගුලිකතාවය, බහුඅංගුලිකතාවය. දැන් ඒක ඔයාලට පේනවා. බද්ධාංගුලිකයි කියලා කියන්නේ ඇඟිලි දෙකක් කොහේ හරි බද්ධ වෙලා තියෙනවා. ගොඩ වෙලාවට ඇඟිලි දෙකක් තමයි බද්ධ වෙන්නේ. ඒ වගේම බහුඅංගුලිකතාවය කියලා කියන්නේ ඔයාලට පේනවා මේ ඇඟිලි 5යිනේ සාමාන්‍ය කෙනෙක්ගේ මිනිහෙගේ තියෙන්නේ. ඇඟිලි 6ක් හෝ ඊට වඩා වැඩි සංඛ්‍යාවක් වේදෙනවා. ඒකට අපි කියනවා බහුඅංගුලිකතාවය කියලා. මේවත් පරම්පරාවෙන් පරම්පරාවට සම්ප්‍රේෂණය වෙන ගති ලක්ෂණ. හරි? ඒ වගේම තව සමහර ගති ලක්ෂණ තියෙනවා. එහෙම ජීවියෙක්ගේ ඊළඟ තමන්ගේ නිරූපණය වුණාට ඊළඟ පරම්පරාවට යන්නේ නැහැ. උදාහරණයක් විදිහට ගත්තාම මේ ඔයාලට පේන රූපේ තියෙන මේ කාය වර්ධනයෙන් හදාගත්ත මාංශ පේශි. මේ මාංශ පේශි ඊළඟ පරම්පරාවට යන්නේ නැහැ. සරලව ගත්තොත් බොඩි බිල්ඩර් කෙනෙක්ගේ දරුවෙක් ඉපදෙනකොටම එයාගේ මාංශ පේශි එහෙම පිහිටන්නේ නැහැ. මීට අමතරව හිතුවොත් එහෙම අපි මොකක් හරි රියානතුර ඇක්සිඩන්ට් එකක් වෙලා අපි කොහොම අතක් කැඩෙනවා. ඒතර එයාගේ දරුවන්ට ඉපදෙනකොට අතක් නැතුව ඉපදෙනවද? නෑ එහෙම වෙන්නේ නෑ. නිකන් තද තුවාල කැලලක් තියෙනවා. ඊළඟ පරම්පරාවට යනවා. නෑ. ඒ ගති ලක්ෂණ ආවේනික නොවන ගති ලක්ෂණ. එතකොට ජීවින්ගේ ගති ලක්ෂණ වලින් සමහරක් ඊළඟ පරම්පරාවට යනවා. ඒවා ආවේනික ගති ලක්ෂණ. සමහරක් එහෙම යන්නේ නෑ. ඒවා ආවේනික නොවන ගති ලක්ෂණ. ඊළඟට අපි පාඩමේ හුඟක්ම වැදගත් කොටසකට එනවා. දැන් මේ ප්‍රවේණි විද්‍යාව සම්බන්ධයෙන් මුලින්ම පරීක්ෂණ පැවැත්වුණේ 1865. ඒ කියන්නේ ආසන්නව ගත්තොත් දැනට අවුරුදු 150කට විතර කලින් ඔස්ට්‍රියානු ජාතික පූජකවරයෙක් වෙච්ච ගෙගරි මෙන්ඩල් තමයි මේ ප්‍රවේණිය සම්බන්ධයෙන් මූලික අධ්‍යයනයක් කළේ. මේ මෙන්ඩල්ට මෙහෙම මේ සම්බන්ධයෙන් යොමු වෙන්න බලපාපු රසවත් කතන්දරයක් තියෙනවා. ඒක මට මෙතනදි කියන්න බෑ. ඔයාලට අන්තර්ජාලය හරහා ඒක හොයාගන්න පුළුවන්. ඇයි මෙන්ඩල් මෙහෙම පරීක්ෂණයක් කරන්න පෙළඹුණේ කියලා. මේ ඇත්තටම පල්ලියක පූජකවරයෙක්. විද්‍යාඥයෙක් නෙමෙයි. අවුරුදු 150ක් ගිහිල්ලත් අදටත් අපි මේ පරීක්ෂණ ඉගෙන ගන්න කතා කරන්නේ මේවා ඉතාම ඉහළ විද්‍යාත්මක පදනමකින් සිද්ධ වෙලා තියෙනවා. මෙන්ඩල් කිසිම තීරණයකට ආවේ නැහැ පරීක්ෂණයකින් නිරීක්ෂණයකින් තොරව. මේ හැමදේම පරීක්ෂණයක් කරලා ඒකේ නිරීක්ෂණ විග්‍රහ කරලා තමයි නිගමනයකට ආවේ. අදටත් මේ පරීක්ෂණ වළංගු ඒකයි. ප්‍රවේණි විද්‍යාවේ පියා කියලා අපි හඳුන්වන්නේ මේ ගෙගරි මෙන්ඩල් පූජකවරයා. එතකොට මෙන්ඩල්
එයාගේ පරීක්ෂණවලට යොදාගත්තේ ගෙවතු මේ කියන උද්භිද විද්‍යාත්මකව හඳුන්වනවා නම් පිසියම් සැටයිවම් කියන ශාක. අපි මේක තේරුම් ගන්න පහසු කරගෙන වෙන විදිහට අපි හිතමුකෝ මේක කියන්නේ මේ ලංකාවේ නම් මේක ඔයා හිතන්නකෝ බෝංචි කියලා හිතන්නකෝ. බෝංචි වලට සමාන ශාකයක්. පිසියම් සැටයිවම්. මෙන්ඩල් යාගේ සම්පූර්ණ පරීක්ෂණ මාලාවම කළේ මේ ගෙවතු මේ කියන ශාකය යොදා. ඒකට බලපාපු හේතු ගණනාවක් තිබ්බා. එකක් තමයි මේක පහසුවෙන් වගා කරන්න පුළුවන්. හරි පහසුවෙන් බෝංචියට ටිකක් වතුරේ දාලා තිබිලා රැයට උදේට වතුර පෙරලා අයින් කරලා තිබ්බහම හවසට මේක හිටවන්න පුළුවන්. 100ක් හිටවුවොත් අඩුම තරමේ 80ක්වත් පැලවෙනවා. සාමාන්‍යයෙන් කිසිම බීජයක් 100ක් හිටවුවොත් 100ක් පැලවෙන්නේ නැහැ. විවිධ කාරණා එකට බලපාන. හරි බීජය අක්‍රිය කලල තියෙන්න පුළුවන්, පුහු වේව තියෙන්න පුළුවන්, හිටෙව්වට පස්සේ සතෙක් හාරගෙන කාලා යන්න පුළුවන්. අපිට පාලනය කරන්න බැරි තත්ත්වනේ ඒවා. ඒ නිසා කවදාක්වත් 100ක් හිටවුවම 100ක් පැලවෙන්නේ නැහැ. නමුත් ගෙවතු මේ ඉතා පහසුවෙන් වගා කරගන්න පුළුවන්. දෙවනි වැදගත්ම කාරණාව ජීවිත කාලය කෙටි. සාමාන්‍යයෙන් මාස දෙකක් විතර යනකොට බෝංචි එකක් හිටවලා මම දන ධර්මයෙන් කරල් ගන්න පුළුවන්. ඒතරම් ලොකු කාලයක් නෑ. අවුරුද්දක් දෙකක් නැත්නම් අවුරුදු දෙකක් විතර මේක ඒක යට ගන්නවා, ඒක හිටවනවා, ආයේ ඒක යට ගන්නවා. එහෙම ගත්තොත් එම් පරම්පරා 10ක් විතර ගන්න පුළුවන්. ඒ නිසා ජීවිත කාලය කෙටිවීම අතිශය වැදගත් කාරණාවක්. 3 මෙයා ස්වභාවිකව ස්වපරාගණය කරනවා. හැබැයි කෘත්‍රිමව පරපරාගණය කරන්නත් පුළුවන්. දැන් ඔයා දන්නවනේ සමහර ශාක එහෙම බෑනේ. ස්වපරාගණය නම් ස්වපරාගණය විතරයි. පරපරාගණය නම් පරපරාගණය විතරයි. ස්වපරාගණය කරොත් පරපරාගණය කරන්න බෑ. පරපරාගණය කරොත් ස්වපරාගණය කරන්න බෑ සමහර ශාක. හැබැයි මෙයාගේ ගෙහිම ගැටලුවක් නැහැ. ඔය පරාගණ දෙකම මෙයාට කරන්න පුළුවන්. ඒ ඊළඟ වැදගත් කාරණා. ඊට පස්සේ ටිකක් තේරුම් ගන්න ඕන කාරණාවක් තියෙනවා. නුමුහුම් ශාක විදිහට ලබා ගන්න පුළුවන්. මොකද්ද මේ නුමුහුම් ශාකයක් කියලා කියන්නේ? නැත්තම් නුමුහුම් ලක්ෂණයක් කියන්නේ මොකක්ද? හොඳට අහගන්න හරිම වැදගත් කාරණා. කිසියම් ජීවියෙක්ගේ කිසියම් ලක්ෂණයක් පරම්පරා ගණනාවක් පිටිපස්සට අධ්‍යයනය කළාම ඒ ලක්ෂණය වෙනස් වෙලා නැත්තම් අපි ඒ ලක්ෂණය හඳුන්වන්නේ නුමුහුම් ලක්ෂණය. උදාහරණයක් විදිහට හිතන්න ඔයාගේ යාළුවෙක් ඉන්නවා. එයාගේ කොණ්ඩේ පොඩි අපි තුමු ලස්සන පොඩි කර්ලි ගතියක් තියෙනවා. දැන් ඒ ලක්ෂණය කොහොමද එයාට ආවේ කියන එක ගැන ඔයාට ඇත්තටම අධ්‍යයනය කරන්න හිතුනොත් හරි ඔයාට පරීක්ෂා කරලා බලන්න පුළුවන් ඒගොල්ලන්ගේ අම්මගේ තාත්තගේ කොණ්ඩේ කොහොමද තියෙන්නේ ඒක කර්ලිද නැද්ද කියන එක ඔයාට හොයලා බලන්න පුළුවන්. සමහර විට ආච්චි සීයා දියුතුන් අතර ඉන්නවා නම් ඒ දෙන්නගේ බලන්නත් පුළුවන්. තව ටික කාලයක් බලන් හිටියොත් ඔයාට ඔයාගේ යාළුවගේ ඊළඟ පරම්පරාව බලන්නත් පුළුවන්. උපරිම පරම්පරා 4ක් අධ්‍යයනය කරන්න පුළුවන්. ඊට වඩා නම් කොහෙත්ම කරන්න බෑ. එතකොට ඒක ප්‍රමාණවත් මදි. ඔයාලට පුළුවන් නම් කිසියම් ලක්ෂණයක් පරම්පරා 10ක් විතර පිටිපස්සට අධ්‍යයනය කරලා බලන්න. අන්න එහෙම බලන වෙලාවකදී මේ ලක්ෂණේ වෙනස් වෙලාම නැත්තම් ඒ යාළුවගේ පරම්පරා 10ක් කිසියම් ක්‍රමයකට බැලුවා කියලා හිතන්නකෝ. අවුරුදු 10 පරම්පරා 10ක් විතර පිටිපස්සට බැලුවාම ඒ පරම්පරා හැම එකෙදි මේගොල්ලන්ගේ පරම්පරාවේ හැමෝගෙම කොණ්ඩේ කර්ලි නම් අපිට කියන්න පුළුවන් ඒ ලක්ෂණය ඒගොල්ලන්ගේ පරම්පරාවට නුමුහුම් ලක්ෂණයක් කියලා. දැන් මෙන්ඩල් මේ ගෙවතුමෑ යොදා ගන්න මම කලින් කිව්වේ ලක්ෂණ ටිකක් පැහැදිලි කළේ කරුණු කීපයක්. එක කාරණයක් නේ ජීවිත කාලය කෙටි. ඔයාලට දැන් පැහැදිලි මෙන්ඩල් අර මාස දෙකක වගේ ගහක් මේකට යොදාගත්තේ. ඒතර පුතේ පරම්පරා 10ක් අවුරුදු දෙකක් විතර ඇතුළතදී ඒකයට අරගෙන එහෙම බලන්න පුළුවන් නේ පරම්පරා 10ක් විතර. හිතන්න පරම්පරා 10ක් විතරම චෙක් කරලා බැලුවාම
ඒගොල්ලන්ගේ පරම්පරාවේ තියෙන්නේ උසමෑ ගස් විතරයි. ඔය දන්නවනේ මෑවල තියෙන අපි කියන්නේ මං කියන්නේ උගේ ගෙවතු මෑ කියන එක අපි අඳුනගත්තොත් බෝංචි කියලා. බෝංචි වල තියෙනවනේ පඳුරු බෝංචි කියලා උස යන්නේ නැති කොට එකක් තියෙනවා. ඒ වගේම කෝට්ටක් ගහලා වැලක යවන වැල වගේ යන තව එකක් තියෙනවා. හරිද? අපි ඒක හිතමුකෝ උස කිය මෑ ශාකය කියලා. එතකොට පඳුරු බෝංචි එක මිටිය කියලා හිතමුකෝ. පරම්පරා ගානක් පිටිපස්සට චෙක් කරලා බලනවා. ඒකෙදි ඒ පරම්පරා හැම එකම ඒ උස ලක්ෂණයම තමයි තියෙන්නේ. එහෙනම් උස ලක්ෂණය ඒගොල්ලන්ගේ පරම්පරාවට නුමුහුම් ලක්ෂණය. ඔන්න මෙන්ඩල් නුමුහුම් ශාක්‍යයක් විදිහට තෝරගන්න හේතු. මෙන්ඩල් පරීක්ෂණ. මේ පාඩමේ කතා කරන වැදගත්ම උපමාතෘකාව මෙන්ඩල් පරීක්ෂණ. මම අර කලින් කිව්වා වගේ දැන්ට අවුරුදු 150කට විතර කලින් මෙන්ඩල් සිදු කරපු පරීක්ෂණ. මෙන්ඩල් සිදු කරපු පරීක්ෂණ ප්‍රධාන කොටස් දෙකකින් සමන්විතයි. අපි ඒකට කියනවා මෙන්ඩල්ගේ පළමු පරීක්ෂණය සහ මෙන්ඩල්ගේ දෙවන පරීක්ෂණය කියලා. මෙන්ඩල්ගේ පළවෙනි පරීක්ෂණයේදී මෙන්ඩල් කළේ නොමුහු උසමෑ ශාකයක් ගන්න. මේ තියෙන්නේ උසමෑ ශාකය. ඒ වගේම නොමුහු මිටිමෑ ශාකයක් ගත්තා. මේ තියෙන්නේ ඒ මිටිමෑ ශාකය. මේ දෙන්න අතර පරපරාගණයක් කරා. ඒ කියන්නේ මෙයාගේ මල් වල තියෙන පරාකණික ඇවිල්ලා මෙයාගේ ගන්නවා, මෙයාගේ තියෙනවා මෙයාගේ ගන්නවා. කෘත්‍රිම ලෙස පරපරාගණයක් කරා. ඊට පස්සේ මේ මල් වලින් කරල් වෙනවා, මේකේ මල් වලින් කරල් වෙනවා. මේ කරල් වේලෙන් ගන්න තියෙන ඒක ඇට ගන්නවා, මේ වැත්තට ගන්නවා. ඒ ටික ඔක්කොම හිටෝ. මේ හතරක් ඇඳලා පැල හතරක් කියනවා කියන එක නෙමෙයි අදහස. සියලු ශා 100ක් ඉදවන 100ම ගන්න. ඔයාලට මොකද්ද පේන්නේ? ඔයාලට මොකද්ද පේන්නේ? මේ ඔක්කොම ගස් උසයි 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 උසයි. සියලුම ගස් උසව. ඒතර මෙන්ඩල්ගේ පළමු පරම්පරාවේදී එයා නොමුහු උසමේ ගහකුයි නොමුහුම් මිටිමෑ ගහකුයි අරගෙන පරපරාගණය කළාම ලැබිච්ච පළවෙනි පරම්පරාව අපි කියන්නේ එක පරම්පරාව කියලා. මේකෙදි පළමු පරම්පරාවේදී සියලු ලක්ෂණ උසව. මට ආයි චුට්ටක් පැහැදිලි කරන්න ඕනේ මොකද මේ නොමුහුම් උස සහ නොමුහුම් මිටි කියන්නේ. ඒ කියන්නේ මේගොල්ලන්ගේ පරම්පරා 10ක් විතර අධ්‍යයනය කරලා බලනවා උස ලක්ෂණය වෙනස් වෙලාම නැහැ. ඒතර උස ලක්ෂණය මේගොල්ලන්ගේ පරම්පරාවේ නොමුහුම් ලක්ෂණය. මිටි ලක්ෂණෙත් එහෙමයි. එහෙම ගස් දෙකක් අරන් පරපරාගණය කළාම පළවෙනි පරම්පරාවේදී සියල්ල උස වුණා. ඒ කියන්නේ මිටි ලක්ෂණේ නැතුවම ගියා. මෙන්ඩල් ඒකෙදි කිව්වා මේකෙදි වෙලා තියෙන උස ලක්ෂණයේ ප්‍රමුඛ වෙලා මිටි ලක්ෂණේ නිලීන වෙලා කියලා. උස ලක්ෂණේ මතු වෙලා මිටි ලක්ෂණේ යටපත් වෙලා. මේ මෙන්ඩල්ගේ පළවෙනි පරීක්ෂණය. මෙන්ඩල් දෙවෙනි පරීක්ෂණයට කළේ මෙන්න මෙහෙම එකක්. එයා පළවෙනි පරම්පරාවෙන් ආපු මේගස් දෙකක් ගත්තා. ඒ කියන්නේ F1 පරම්පරාවෙන් ආපු මේගස් දෙකක්. මට මෙතනදි විශේෂ දෙයක් කියන්න තියෙනවා. මේක එතකොට උස ශාකය මේකත් උස තේරුම් ගන්න මේක නොමුහුම් උස නෙමෙයි. නොමුහුම් කියන ලක්ෂණය වලට හොඳට තේරුම් ගන්න පුළුවන් මේ කාරණාව. පුතේ මේගොල්ලන්ගේ හත්මුතු පරම්පරාවම උසයි. මේගොල්ලන්ගේ හත්මුතු පරම්පරාවම මිටි. ඒ නිසා තමයි නොමුහුම් උස කිව්වේ. මේගොල්ලන්ගේ පරම්පරාව චෙක් කළොත් අනේ ඊළඟ පරම්පරාවේදී මේගොල්ලන්ගේ මිටි ශාකයක් එක මුහු වෙලා තියෙනවා. එතකොට මේක මේ ශාක එකක්වත් නොමුහුම් උස නෙමෙයි. උසයි. ඒක ඇත්ත. හැබැයි නොමුහුම් උස නෙමෙයි. හරිද? ඒතකොට මේගොල්ලන්ගේ මිටි ලක්ෂණය යටපත් වෙලා තියෙනවා. මිටි ලක්ෂණය යටපත් වෙලා තියෙනවා. මම මේකෙදි පුංචි කතාවක් කියන්න මේ පුරාවෘත්තයක් තියෙනවා මේ අනුරාධපුර යුගයේ එක්තරා ගමක් තිබිලා තියෙනවා. මේ ගමේ ඉන්න ගැහැණු අතිශය සුරූපී කාන්තාවන් අතිශය සුරූපී පිරිමි කඩවසක්. එතකොට මේ ගමෙන් තමයිලු රජුරන්ගේ අන්තපුරයට බිසවරු ගෙනවා. මොකද අතිශය සුරූපී කාන්තාව මේ ගමේ ඉන්නේ. ඒකට හේතුව
මේ ගමේ මේ නියෝග රාජ නියෝගයක් තියෙනවා මේ ගමෙන් කිසිම පිට විවාහයක් සිද්ධ වෙන්න බෑ. ඒ කියන්නේ අතිශය සුරූපී කාන්තාව විවාහ වෙන්න ඕනේ කඩවසම් පිරිමිත් එක්ක. ගමෙන් පිට විවාහ වෙන්න බෑ. දැන් ඒකේ ප්‍රවේණ විද්‍යාත්මක කාරණාව තමයි ඒතර මේ සුරූපී බවට අදාළ ලක්ෂණ වෙනස් වෙන්න බෑනේ. නිකමට හිතන්න මේ සුරූපී කාන්තාවක් රූපී කියන්න ඕනේ අපි නිකන් අපි තු මෙච්චර පෙනුමක් නැති තරුණෙක් විවාහ කළා ඒ දරුවෝ ඇති වුණොත් ඒ දරුවා තාත්තා විදිහට ගියොත් අර කඩවසම් පෙනුම නැත්තම් සුරූපී දූවරු ලැබීමේ ලක්ෂණ වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා ඒ කියන්නේ සුරූපී බවට අදාළ ගති ලක්ෂණ නොමුහු. ඒගොල්ලන්ගේ પરම්පරාව ගාන පිටිපස්සේ බලනොත් ඔක්කොම සුරූපී සහ කඩවසම් තමයි. හරි? එතකොට ඒ වගේම දෙයක් තමයි මේ මෙතෙන්දි ගත්තේ නොමුහු උස නෙමෙයි උස. ඒ කියන්නේ මේගොල්ලන්ගේ මිටි ලක්ෂණේ යටපත් වෙලා තියෙනවා. අපි තවදුරටත් මේක ජාන විද්‍යාත්මකව පැහැදිලි කරගන්නකොට මේ කාරණාව තේරෙනවා කොහොමද යටපත් වෙලා දෙන්නේ කියලා. දැන් මේකෙන් එන පැල ආයිසරක් මම කියනවා මේ හතරක් ඇඳලා පෙන්නුවට හතරක් නෙමෙයි. පැල 100ද 200ද 1000ද 500ද 10000ද ඒක ප්‍රශ්නයක් නැහැ. හරි? අපි අර සම්මතයක් විතර හතරක් ඇඳලා පෙන්නන. හරි? මේකෙදි මෙන්න උස ගහ මෙන්න තව උස ගහ මෙන්න තව උස ගහ මෙන්න මිටි ගහ. මේක උසයි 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 මිටි. ඒ කියන්නේ සරලව ගත්තොත් උස 3ට මිටි කීයද? උස 3ට මිටි එකක් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ 3ට 1 අනුපාතය. 3ට 1 අනුපාතය. එතකොට ඔයාට බැලුවහම පේනවා මේ දැන් මේ 3ට 1 අනුපාතයෙන් මේක ආවා කියලා කිව්වට දැන් ඔයාට ඔයාගේ පෙළපොතේ රූපෙට ඔයා අවධානය කරොත් ඒ වගුව දිහා බලන්නකෝ. ඒකෙදි හැම තැන්දිම හරියටම 3ට 1 ඇවිල්ලා නැහැ. කට ඔයා කියන් බැලුවහම පේනවා. හරියටම 3ට 1 ඇවිල්ලා නැහැ. හැබැයි හැම තැනම ආසන්නව 3ට 1 තියෙනවා. ආසන්නව 3ට 1 තියෙනවා. ඇයි එහෙම වෙන්නේ? ඔයා බලන්නකෝ ඔය මෙන්ඩල් 6022 එහෙම විශාල ඒ කියන්නේ එන ඇට ටික ඔක්කොම හිටවල තියෙනවා. ඒකනේ අදටත් මේව පිළිගන්නේ. හරි? ඔය ඇත්තම පරීක්ෂණාත්මක දත්ත තමයි ඔය වගුවේ දාලා තියෙන්නේ. හරිද? දැන් හරියටම 3ට 1 නැති වෙන්න හේතුව අපි හිතවන ඔක්කොම ඇට පැලවෙන්නේ නැහැ. මම මේක කලින් පැහැදිලි කළා. ටික කාරණා නිසා ඒ ටික ඔක්කොම පැලවෙන්නේ නැහැ. ඔය පැලවිච්ච ඇත්ත ප්‍රමාණ තමයි ඔය දාලා තියෙන්නේ. ආසන්න හැමතැනම 3ට 1 තියෙනවනේ. ඒ කියන්නේ බලන්න මොකද වෙලා තියෙන්නේ කියලා. ඒ කියන්නේ උස ගස් 3කට මිටි ගස් එකක් ඇවිල්ලා තියෙනවා. අන්න අර යටපත් වෙලා නිලීන වෙලා තිබ්බ මෙගොල්ලන්ගේ මිටි ලක්ෂණේ මෙයාගේ මිටි ලක්ෂණේ නිලීන වෙලා තියෙන්නේ. යටපත් වෙලා මේ දෙන්නගේ මෙහෙමයි. මොකද පළවෙනි පරම්පරාවේදී ආපු ගස් දෙකක් නෙමෙයි ගත්තේ. මෙන්න ඒක කොහෙදි හරි මතුවෙන්න පුළුවන්. කොහෙදි හරි මතුවෙන්න පුළුවන්. උස ගස් 3කට මිටි ගස් දෙකක් ආවා. මෙන්ඩල්ගේ පළවෙනි පරීක්ෂණයේදී නොමුහු උස හේකුයි නොමුහු මිටි හේකුයි ගත්තාම පළවෙනි පරම්පරාවේදී සියල්ලම උස වුණා. දෙවෙනි පරීක්ෂණයට එයා ගත්තේ පළවෙනි F1 පරම්පරාවේ දෙකක්. ඒ දෙක ස්වපරාගණය කළාම ඒකෙන් එන දෙවෙනි පරම්පරාව F2 පරම්පරාවේදී උස ගස් 3ට මිටි ගස් 1ක අනුපාතයක් ලැබුණා. අපි ඊළඟට පැහැදිලි කරගමු මෙන්ඩල්ගේ මේ පරීක්ෂණවල ජාන විද්‍යාත්මක පසුබිම මොකක්ද කියලා. right. දැන් මෙන්ඩල් සිද්ධ කරපු පරීක්ෂණ අර කලින් කිව්වා වගේ අවුරුදු 150කට විතර කලින් කරලා තියෙන්නේ. විද්‍යාත්මක පසුබිමකින් මේ පරීක්ෂණ කළාට මෙන්ඩල්ට හැකියාවක් ලැබුණේ නැහැ ජීවීන්ගේ ගති ලක්ෂණ පරම්පරාවෙන් පරම්පරාවට යන බව කිව්වා. හැබැයි ඒක වෙන්නේ කොහොමද කියන එක මෙන්ඩල්ට පැහැදිලි කරන්න බැරි වුණා. මෙන්ඩල් හැබැයි ඒ ආසන්නයටම මෙන්ඩල් කිව්වා ජීවීන්ගේ ගති ලක්ෂණ පරම්පරාවෙන් පරම්පරාවට ගෙනියන්නේ ඒගොල්ලන්ගේ සෛලවල තියෙන මේ සාධක කියලා අංශු විශේෂයක් තියෙනවා. මේ සාධක මගින් තමයි ඊළඟ පරම්පරාවට ගති ලක්ෂණ ගෙනියන්නේ. ඒක ඊට පසු කාලීනව මෝගන් කියන විද්‍යාඥයෙක් ඒ සම්බන්ධ පරීක්ෂණ කරලා මෙන්ඩල්ගේ පරීක්ෂණ වලින් ලැබුණු දත්ත එයා ජාන විද්‍යාත්මකව පැහැදිලි කළා. දැන් මේකෙදි
මට මේ කාරණාව පැහැදිලි කරන්න කලින් මෙන්න මේ කොටස වාට කියලා ඉන්නවා. දැන් පුතේ කිසියම් ගති ලක්ෂණයක් තීරණය වෙන්නේ ඥාන දෙකකින්. ඒකෙන් එකක් මව් පාර්ශවයෙන් ලැබෙනවා අනික ඒ කියන්නේ ඩිම්බේ හරහා එනවා අනික ශුක්‍රාණු හරහා එනවා. සත්තුන්ගෙන නැත්තම් ඩිම්බේ හා පරාකණිකාව හරහා එනවා. එතකොට හැම ගති ලක්ෂණයක්ම තීරණය වෙන්නේ ඥාන දෙකකින්. ඒකෙදි දෙකෙන් එකක් ප්‍රමුඛ වෙලා එකක් නිලීන වෙනවා. ප්‍රමුඛ වෙච්ච ලක්ෂණෙ මත වෙනවා. නිකන් සරලම උදාහරණයක් කිව්වොත් අර කලින් උදාහරණෙ හිතන්නකෝ. අර ඔයාගේ යාළුවගේ කොණ්ඩේ කර්ලි ගතියක් තියෙනවා කියලා කිව්වනේ. ඔයා හිතන්න ඒ කර්ලි ගතිය තියෙන්නේ තාත්තගේ. අම්මගේ කොණ්ඩේ ස්ට්‍රේට්. එතකොට ඩිම්බේ හරහා එනවා කොණ්ඩේ මොකද හිස ගැසවල ස්වභාවය කියන්නේ ඥාන විද්‍යාත්මක ලක්ෂණයක්. ඒකට ඥානයක් තියෙනවා. එතකොට අම්මගෙන් එනවා කොණ්ඩේ අර ස්ට්‍රේට් කියලා ඒක නිරූපණය කරන ඥානය. තාත්තගෙන් එනවා කර්ලි බවට අදාළ ඥාන. ඔය ඥාන දෙකෙන් අම්මගේ ඥානයේ නිලීන වෙලා තාත්තගේ ඥානේ ප්‍රමුඛ වෙනවා. එතකොට ළමයාගේ කොණ්ඩේ තාත්තා වගේ මොකද තාත්තගේ ඥානේ ප්‍රමුඛ වෙලා තියෙන්නේ. හැබැයි ඒ දරුවගේම හැමේ පැහැ අම්මා වගේ වෙන්න පුළුවන්. මොකද තාත්තා කළුයි අම්මා සුදුයි. එතකොට හැමේ පැහැ කියන්නේ ඥාන විද්‍යාත්මක ලක්ෂණයක්. පරම්පරාවට යන ලක්ෂණයක්. ආවේනික ගති ලක්ෂණයක්. එතකොට අම්මගේ හැමේ පාට සුදුයි කියන්නේ ඒකට අදාළ ඥානයක් තියෙනවා. හරි. ඔය හැමේ පැහැ තීරණය කරන්නේ මෙලනින් කියන වර්ණකයේ හරහා අපි මේ පාඩමේ අවසානයේදී ඔය ඇලිබව යටතේ මේ ගැන කතා කරනවා. නිසා සරලව තේරුම් ගත්තොත් හැමේ පැහැ කියන්නේ ඥානයක් මගින් තීරණය වෙන ලක්ෂණයක්. ආවේනික ලක්ෂණයක්. අම්මගේ හැම සුදු නිසා සුදු බවට අදාළ ඥානය කියමු අපි එහෙම සරලව තේරුම් ගමු. තාත්තගේ හැම කළු නිසා කළු බවට අදාළ ඥානය. එතකොට ඔය දෙකෙන් ළමයා සුදු උනේ කොහොමද? අම්මගේ ඥානය ප්‍රමුඛ වුණා තාත්තගේ ඥානය නිලීන වුණා. කලින් එකේදී කොණ්ඩේ කර්ලි ගතිය ආවේ කොහොමද? තාත්තගේ ඥානය ප්‍රමුඛ වෙලා අම්මගේ ඥානය නිලීන වුණා. හැමේ පැහැදී අම්මගේ ඥානය ප්‍රමුඛ වෙලා තාත්තගේ ඥානය නිලීන වුණා. එතකොට වාට හිතා ගන්න පුළුවන් ඔයාට තියෙන ගති ලක්ෂණ වලින් අම්මගෙන් මොනවද ඇවිල්ලා තියෙන්නේ තාත්තගෙන් මොනවද ඇවිල්ලා තියෙන්නේ කොහොමද ඒක ආවේ කෝකද ප්‍රමුඛ වුණේ කෝකද නිලීන වුණේ. එතකොට දැන් මේ සිද්ධිය පැහැදිලි කරන්න පුතේ මෙන්න මෙහෙමයි. අපි කිසියම් ලක්ෂණයක් තීරණය කරන්න ඥාන දෙකකින් කියලා කිව්වනේ. ඒකෙදි ප්‍රමුඛ ඥානයේ කැපිටල් ලකුණක් යොදාගන්න. ප්‍රමුඛ ඥානයේ නිරූපණය කරන්නේ කැපිටල් ලකුණ. නිලීන ඥානයේ නිරූපණය කරන්නේ සිම්පල් ලකුණකින්. උදාහරණයක් විදිහට මෙන්ඩල්ගේ ලක්ෂණයේදීම අපි නොමුහුන් උසශාකය කැපිටල් T කැපිටල් T. ඇයි මේක නොමුහුන් උස එක. මොකද මේගොල්ලන්ගේ හත්මුතු පරම්පරාවම උසයි. අම්මගෙන් ආවත් වෙන්න ඕනේ ප්‍රමුඛ ලක්ෂණය තාත්තගෙන් ආවත් වෙන්න ඕනේ ප්‍රමුඛ ලක්ෂණය. එතකොට අනික මොකද්ද? නොමුහුන් මිටි එක. ඒක සිම්පල් T සිම්පල් T. හේතුව අම්මගෙන් ආවත් වෙන්නේ ප්‍රමුඛ ලක්ෂණේ මේ දෙන්නගේ දෙකේම කැපිටල් T මේ දෙන්නගේ මෙයාගේ හත්මුතු පරම්පරාව මිටිනේ. ඒ නිසා නිලීන ලක්ෂණය. එතකොට ප්‍රමුඛ ලක්ෂණයට කැපිටල් ලකුණ ගත්තොත් නිලීන ලක්ෂණයට මිටි කියන සිම්පල් ෂෝට් කියන්නේ S ගන්න බෑ. ප්‍රමුඛ ලක්ෂණයෙම සිම්පල් ලකුණ ගන්නවා. ඔයා නිකන් හිතන්නකෝ රතු පාට හෙන්දිරි කමල් ගහකුයි සුදු පාට හෙන්දිරි කමල් ගහකුයි දෙමුහුමක් කරනවා කියලා. හරිද? එතකොට රතු පාට කියන්න කැපිටල් R ගත්තනම් රෙඩ් කියන්න ඒක ප්‍රමුඛයි නම් නිලීනයි කියන්න මොකද ගන්න ඕනේ? white ගන්න බෑ. W ගන්න බෑ. එතකොට රතු පාට හෙන්දිරි කමල්ලකට කැපිටල් R ගත්තනම් සුදු පාට එක ගන්න ඕනේ සිම්පල් R. white කියන W ගන්න බෑ. එතකොට කැපිටල් R කියන්නේ මොකද? රතු පාට නොමුහුන් රතු පාට හෙන්දිරි කමල්. සිම්පල් R කියන්නේ නොමුහුන් සුදු පාට හෙන්දිරි කමල්. එතකොට කැපිටල් R සිම්පල් R කිව්වොත් මෙයා රතු පාටයි. ඒ කැපිටල් R ඉන්නෝනේ. හැබැයි සුදු පාට එක නිලීන වෙලා තියෙනවා. අර උස මෙතන දිගට අපි උස නොමුහුන් උස ගස් දෙකක් නොමුහුන් උස ගහකුයි මිටි ගහකුයි කොස් කළ පළවෙනි පරම්පරාවේදී ආවේ. ගස් උස වුණාට මිටි ලක්ෂණේ නිලීන වෙලා තිබ්බනේ. මේ තියෙන්නේ. right. දැන් අපි මේක පැහැදිලි කරගමු. දැන් පුතේ මේගොල්ලන්ගේ දැන් මේවා තියෙන ජන්මාණු වලනේ.
පිරිමින්ගේ නම් ශුක්‍රාණු වල ගැහැණුන්ගේ නම් ඩිම්බ වල. මල් වල නම් ඩිම්බ හෝ පරාග කණිකාව. දැන් අපි දන්නවා පරාග දැන් ජන්මාණු ජනනයේදී ඒ කියන්නේ ශුක්‍රාණු ඩිම්බ හදනකොට අපේ ශරීරයේ ඒ සෛල බෙදෙන්නේ ඌනන විභාජන. ඌනන විභාජන. මේ ඌනන විභාජනයේදී මේවා බෙදෙනකොට වෙන වෙනම වියුක්ම වෙලා වචනේ මතක තියාගන්න වියුක්ම වෙලා වෙන වෙනම ජන්මාණු තුලට යනවා. ඒ කියන්නේ ශුක්‍රාණු ඩිම්බ වලට මේ ඥානය යනවා. අපි දන්නේ අහමු ලෙස ඒක වෙන්නේ. මෙයාත් එක්ක මෙයා සෙට් වෙන්න පුළුවන්. එහෙම වුණොත් කැපිටල් T සිම්පල් T. මෙයාත් එක්ක මෙයා සෙට් වෙන්න පුළුවන්. මේ ආකාර විදිය මතක තියාගන්න. කැපිටල් T සිම්පල් T. මෙයාත් එක්ක මෙයා යන්න පුළුවන්. කැපිටල් T සිම්පල් T. මෙයාත් එක්ක මෙයා යන්න පුළුවන්. කැපිටල් T සිම්පල් T. මේ බලන්නකො මේ ඔක්කොම උසයි නේද? මෙන්ඩල්ගේ පළවෙනි පරීක්ෂණයෙන් ආවෙත් ඔක්කොම උසේ වනේ. කැපිටල් T සිම්පල් T තිබ්බට මෙයාගේ කැපිටල් T තියෙන නිසා මෙයා උසයි. හැබැයි මෙයා නොමුහු උස නෙමෙයි මිතික්‍රික ක්‍රොස් වෙලා තියෙනවා. ඒ නිසා මෙයා නිකම් උසයි කියන එක විතරයි. පළවෙනි පරම්පරාවේදී මෙන්ඩල්ට ආවෙත් මේ විදියට ඥාන විද්‍යාත්මකව මේක පැහැදිලි කරන්න පුළුවන්. දැන් පුතේ මේක ඒ තරම් ලොකු දෙයක් විදිහටවත් දැන් හිතන්න එපා. හරි? දැන් අර මේකේ අවසාන එපිසෝඩ් එකේදී මම කිව්වා ඔයාලට ප්‍රශ්න සාකච්ඡා කිරීමක් කරනවා. එතකොට මේක නිතර එදිලා මේක ඔයාලට නිකන් මේ graph එක ගහන්න නැතුව මේක මේ සටහන ගහන්න නැතුව ඔයාලට මේක නිකන් හිතින් කියන්න පුළුවන් මට්ටමකට එනවා. හරි? ඒ නිසා දැන් මේකේ ඒ තරම් ලොකු ගැඹුරට මේක තේරුම් ගන්න ඕනාවක් නැහැ. මේක ආයි යෙදෙනකොට මේක ඔයාලට ඊටාම සරල දෙයක් බවට පත් වෙනවා. එතකොට දෙවෙනි පරීක්ෂණයේ තියාගත්තේ මේකෙන් ගත්ත ගස් දෙකක් නේ. ඒ කියන්නේ උස ශාකය සහ උස ශාකය කියලා ගත්තේ. මේකට කියන්නේ F එක පරම්පරාව. කැපිටල් T සිම්පල් T ගස් දෙකන්නේ. මේ ගස් දෙකන්නේ මෙතෙන්දි ගත්තේ. ඒතර මෙයාගේ ජන්මාණු වෙනකොට කැපිටල් T සිම්පල් T මෙතන කැපිටල් T සිම්පල් T මේ දෙන්න සෙට් වුණොත් කැපිටල් T මේ දෙන්න සෙට් වුණොත් capital T simple T මේ දෙන්න සෙට් වුණොත් simple T capital T කියන එකට මට කියන්න පුළුවන් capital T ඉස්සරහට දාන්න capital T simple T බලන්න මොකද වෙලා තියෙන්නේ කියලා මෙයා උසයි මෙයත් උසයි කොහොමද capital T තියෙන්නේ හැබැයි මෙයා මිටි ඒ කියන්නේ උස 3ට මිටි 1යි 3ට 1 අනුපාතයෙන් ලැබුණා මෙන්ඩල්ට දෙවෙනි පරීක්ෂණයෙන් ආවෙත් මේ වගේම අනුපාතයක් නේ ඒ නිසා මෙන්ඩල් අවුරුදු 150කට කලින් හොයාගත්ත දේ ඥාන විද්‍යාත්මකවත් ඒක ඒ විදිහටම පැහැදිලි කරන්න පුළුවන්. හරි? මේක බය වෙන්න එපා. මේක අපි තව අවස්ථා ගණනාවකදීම මේක අඳිනවා. මේ chart ගැහෙනවා. හරි? එතකොට මේක ඔයාලට තවත් හොඳට පැහැදිලි කරගන්න පුළුවන්. පුතේ මේක අර පනට් කොටුවක් කියලා දෙයක් කරනවා. මම ඒක පොඩියට පැහැදිලි කරන්නම්. පනට් ස්ක්වයර් එකක්. ඒකෙදි මේකම තමයි. දැන් මෙහෙම දැම්මොත් මේ capital T මෙහෙම capital T මේ simple T ඉතින් මේ දෙන්න සෙට් වුණාම capital T simple T මෙයයි capital T simple T මෙයයි capital T simple T මෙයයි capital T simple T මේ අරකම තමයි අර අපි මෙහෙම ගහලා ගන්න එක කෙටියෙන් මේක දාන්න ඕන නම් මම මෙතනටත් එක දාලා දෙන්නන්න හරිද සමහරවිට බාලදී කියනවා පනට් කොටුවක පෙන්නන්න කියලා. හරි? මේ දෙන්න කොහොමද කැඩෙන්නේ? capital T simple T. මේ දෙන්න කොහොමද කැඩෙන්නේ? ආයි capital T simple T. මේ දෙන්න එකතු වුණොත් මොකද වෙන්නේ? මම වෙන පාට පැහැදිලිකින් දාන්නම් කොහොමද? මේ දෙන්න සෙට් වුණොත් capital T. මෙයයි සෙට් වුණොත් ඒ capital T simple T. මෙයයි capital T simple T. මේ දෙන්න සෙට් වුණා අර කලින් ආපු එකම තමයි මේ. ඒ නිසා මේක ඒ තරම් අමාරු කොටසක් නෙවෙයි. මේක නැවත එදෙනවා. එතකොට මම පාඩමේ ආරම්භයේ ඉඳන් මේ දක්වාම මෙන්ඩල් පරීක්ෂණ දක්වාම මේ කොටසදී සාකච්ඡා කළා. ඔයාලට පුළුවන් නම් මේක ආයි කීප වතාවක් බලන්න මම සම්පූර්ණ સિદ્ધාන්ත කරුණු ටික පැහැදිලි කළා. මෙතනින් පස්සේ අපි පාඩමේ ඊළඟ කොටසට එනවා. ඒකෙදි තමයි අපි
ප්‍රවේණිදර්ශය, රූපානුදර්ශය, ඒකාංග මුහුම, සමයුග්මක ඥාන, විෂම යුග්මක ඥාන ගැන කතා කරලා මිනිසාගේ ලිංග නිර්ණය සිදුවෙන ගැහැණු පිරිමි බව ඇති වෙන්නේ කොහොමද ආදී පාඩමේ වැදගත්ම කොටස් කීපයක් අපි ඒ කොටසදී සාකච්ඡා කරමු. එහෙනම් නැවත ඊළඟ වීඩියෝෙදී හමු.